හරි අදනේ දුවේ පුතේ අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ large language model series එකේ තුන්වෙනි වීඩියෝ එක. ඒතර මේ වීඩියෝ එකේදී අපි ප්‍රධාන වශයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා open source large language models කොහොමද අපේ program එකක් කරහා call කරන්න සහ Together API එකක් වගේ එකක් භාවිතා කරන්නේ කොහොමද කියන එක. එතකොට මෙතනදී සාමාන්‍යයෙන් අපි කතා කරන ක්‍රමවේදය තමයි අපිට Hugging Face වගේ හරහා අගින් ෆේස් හරහා අපිට පුළුවන් සාමාන්‍ය මේ තියෙන open source model call කරගෙන local copy එකට local copy එකක් install කරගෙන නැත්නම් ඔයාට සාමාන්‍යයෙන් Google Colab වල through වගේ install කරගෙන අපිට run කරගැනීමේ හැකියාව තියෙනවා. download කරගෙන run කරගැනීමේ හැකියාව පවතිනවා. ඒත් අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ API එකක් කරහා කොහොමද existing open source models call කරන්න කියන එක. ඒතර Together API එක තමයි අපි භාවිතා කරන්න හදන්නේ. මෙතනදී ප්‍රධානම වාසිය තමයි Together API වගේ API එකක් භාවිතා කරලා අපි මේක call කරද්දී ඔයාට machine එකේ තියෙන requirements ගොඩක් අඩුවෙන් තමයි යන්නේ. නැත්නම් ඔයාට තියෙන සාමාන්‍යයෙන් high performance machine එකක් නෙමෙයි නම් නැත්නම් low end machine එකක් නම් තියෙන්නේ. ඔයාට සාමාන්‍යයෙන් large language model එකක් download කරගෙන ඒක run කරන්න යනකොට අවශ්‍ය වන requirements ගොඩක් වැඩි. සාමාන්‍යයෙන් අපිට එහෙමනුත් run කරන්න වෙන්නේ 7B model එකක් හෝ 2B model එකක් වගේ තමයි. එතකොට සාමාන්‍යයෙන් 70B parameters තියෙන model එකක් run කරන්න ගොඩාක් අමාරුයි. අපිට ඉතාමත් විශාල memory එකක් අවශ්‍ය වෙනවා. එතකොට ඒ වගේ අවස්ථාවලදී අපිට තරමක ගැටලු වලට මුහුණ දෙන්න වෙන නිසා තමයි මම මේ series එකේදී වල Together API කියන එක හරහා ඔයාලට මේ කොහොමද open source large language models call කරන්න සහ ඊට අනුරූපව කොහොමද මේවා භාවිතා කරන්න කියන එක කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට Together භාවිතා කරන්න නම් අපි පළවෙනියට කරන්න ඕන දේ තමයි අර කලින් කතා කරා වගේ Together වෙබ්සයිට් එකට ගිහිල්ලා අපි මුලින්ම API key එක නිර්මාණය කරගන්න අවශ්‍යයි. එතකොට අපිට API key එක මෙන්න මේ credential yaml.file එකට save කරගන්න පුළුවන්. ඔයා මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් වීඩියෝ නම්බර් 1 එක අනිවාර්යෙන් බලන්න. එතකොට ඔයාට අදහසක් ගන්න පුළුවන් කොහොමද API key එකක් generate කරගන්නේ සහ ඒක කොහොමද credential file එකේ save කරගන්න කියන එක. එතකොට අපිට ඊට පස්සේ අපේ code එක ඇතුළතදී Together භාවිතා කරන්න නම් අපි මුලින්ම කරන්න ඕනේ තමයි Together API එක install කරගන්න අවශ්‍යයි. නැත්නම් අපි කියනවා Together එකේ අවශ්‍ය modules ටික අපේ local environment එකට install කරගන්න අවශ්‍යයි. දැන් මම අර කලින් කිව්වා වගේ මම එක environment එකක් maintain කරනවා large language model සඳහා. එතකොට ඔයාට ඒ environment එකම select කරලා ඒකටම මේ pip install Together කියන keyword එක පාවිච්චි කරලා keywords ටික පාවිච්චි කරලා එයාදාල module එක install කරගන්න ගන්න පුළුවන්. දැන් මම මේක run කරන්නේ නැහැ. මොකද මේක දැනටමත් මම run කරලා තියෙන්නේ. ඊට පස්සේ මට import කරගන්න වෙනවා Together සහ OS සහ YAML file එක. මොකද මට මෙතනදී YAML file එක හරහා තමයි මම credential ටික read කරන්නේ. Together හරහා තමයි මට ඕන modules නැත්නම් models ටික අපි access කරන්න යන්නේ. ඊට පස්සේ මම credential ටික call කරගත්තා. ඊට පස්සේ මම මෙන්න මේ Together.api key කියන variable එකට මෙන්න මේ environment එක හරහා Together API key එක call කර ගැනීමක් සිදු කරනවා. එතකොට මේක ඉතාමත්ම වැදගත්. මෙන්න මේක assign කරන එක Together.api key. දැන් අපි කලින් එකේදී Together එක call කරද්දී අපි os.environment එකේමයි Together key එක තියාගත්තේ. හැබැයි අපි දැන් model එක run කරන්න යද්දී environment එකේ තියාගෙන හරියන්නේ නැහැ. මේක Together.api key කියන එක assign කරන්න අවශ්‍යයි. මෙන්න මේ Together API key එක. එතකොට අපිට මේක assign කරගන්න පුළුවන්. ඒතර ඊට පස්සේ අපිට කරගන්න තියෙන්නේ අපි මුලින්ම බලන්න ඕනේ අපිට තියෙන list ටික මොනවද? නැත්නම් list of available models අපිට බලන්න පුළුවන් මොනවද අපිට තියෙන models ටික. අපි මුලින්ම මේක බලන්න අවශ්‍යයි. Together හරහා මොනවද තියෙන modules ටික කියලා අපිට බලන්න පුළුවන්. එතකොට මම මෙතනදී ගන්නවා models සමානයි Together models.list. එතකොට මට මේ models ටික print කරගත්තොත් අපිට බලන්න පුළුවන් මේකේ Together හරහා අපිට access කරන්න පුළුවන් models මොනවද කියලා. එතකොට මේක අපි පොඩ්ඩක් පේන විදිහට අපි නිකන් මේක print කරගමු for loop එකක් දාලා. අපි මේකේ ගමු for I in models. එතකොට අපිට print කරගන්න පුළුවන් I of name. එතකොට අපිට name එක print කරගන්න
පුළුවන්. එතකොට අපිට හොඳ අදහසක් ගන්න පුළුවන් අතන අපිට තියෙන මොඩල්ස් මොනවද කියලා. එතකොට මෙන්න මේ මොඩල්ස් ටික තමයි අපිට Together API එක හරහා access කරන්න පුළුවන් වෙන්නේ. අර මම කලින් වීඩියෝ එකේ කතා කරා වගේම. එතකොට අපිට බලා ගන්න පුළුවන් අපිට අවශ්‍ය වෙන ප්‍රධාන වර්ගයේ මොඩල්ස් කිහිපයක් මෙතනදී බලා ගන්න පුළුවන් open source model. එතකොට මේ code llama වගේ model, Mistral model එක, එතකොට llama models වල different variations යාලා pre-train කරපු models. එතකොට අපිට Together computer එකේ GPT model එකකත් variation එකක් බලා ගන්න පුළුවන්. code llama බලා ගන්න පුළුවන්, llama 2 බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට llama එකේ different variations ගොඩක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ විතර ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන open source model සියල්ලම පහේ බලා ගැනීමට හැකියාව තියෙනවා. ඒතර Google ලගේ ළඟදී රිලීස් කරපු Gemma 2B model එක, 7B model එක, ඊට පස්සේ Microsoft ලගේ PHI2 model එක, ඔක්කොම models ටික අපිට බලා ගන්න පුළුවන්. එතකොට මේ models අපිට භාවිතා කරන්න පුළුවන් අපේ open source කටයුතු සඳහා. එතකොට අපි සාමාන්‍යයෙන් දන්නවා අපිට තියෙනවා commercial LLMs වගේම open source LLMs. open source LLM කියන්නේ මේවා විවෘතයි, code එක විවෘතයි. ඒ වගේම අපිට මේවා freely භාවිතා කරන්න පුළුවන්. එතකොට අපි අර computational power එක අවම කර ගැනීමට තමයි අපි මෙතන Together API එක පාවිච්චි කරලා මේ model access කරන්න බලාපොරොත්තු වෙන්නේ. නැත්නම් ඔයාලට Hugging Face වගේ භාවිතා කරලා Hugging Face හරහා ඔයාට මේ model එක සම්පූර්ණයෙන්ම download කරගෙන ඒ model එක inference කර ඔයාට information ගැනීමේ හැකියාව පවතිනවා. එතකොට ඔයාලට දලා අදහසක් එන්නේ නැති මොනවද අපිට භාවිතා කරන්න පුළුවන් models කියන එක. හරි. ඊට පස්සේ අපි දැන් මේ models ටික හරි මොඩල් එක අපි සීරණය කරාට පස්සේ දැන් අපිට නිර්මාණය කරගන්න වෙනවා අපි කලින් කරා වගේම ෆන්ක්ෂන් එකක් මේ මොඩල් එක රන් කරගෙන අපිට අවශ්‍ය වෙන අවුට්පුට් එක ජෙනරේට් කරගන්න. එතකොට මම මෙතනදී ලියා ගන්නවා ෆන්ක්ෂන් එකක් def මම කියනවා complete model අපි together කියලා දාමු. complete model together මෙතන දෙන්නම් underscore. එතන මම මෙතන ෆන්ක්ෂන් name එකක් දැම්මා. ඊට පස්සේ මම මෙතනදී ඉන්පුට් එකක් විදිහට prompt එකක් තමයි එවන්නේ. ඒතර මේ prompt එක හරහා තමයි අපි අදාළ දේවල් ටික අපිට එවා ගන්න අවශ්‍ය වෙන්නේ. ඊට පස්සේ අපි දැන් response එක තමයි generate කරගන්න යන්නේ. ඒත් අපි generate කරන්න පුළුවන් response එක අපි කියනවා response සමානයි together complete create. අපි කියනවා together dot complete dot create ඊට පස්සේ අපිට පුළුවන් මේකේ අදාළ parameters ටික define කරන්න. එතකොට මෙතනදී අපි කියනවා මෙතන ඉන්න ඕන C එක capital together complete create. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනදී දෙන්න අපේ prompt එක. අපිට prompt එක තමයි අපි මුලින්ම parameter එකක් විදිහට pass කරන්න ඕන. ඊට පස්සේ අපිට පුළුවන් model එක define කරන්න. දැන් මම මෙතනදී පාවිච්චි කරනවා together computer llama 2 70B chat model එක. මේක තමයි මම පාවිච්චි කරන්න හදන model එක. එතකොට මේ model setting ඔයාලට කැමති model එකක් select කරගන්න පුළුවන් ඔයාගේ requirement එකට අනුව. ඒත් මම මෙතනදී පාවිච්චි කරන්නේ together computer llama 2 70B chat කියන model එක. ඒතර ඔයා coding සඳහා වගේ දෙයකට මොනවා හරි නිර්මාණය කරන්න ඕන නම් ඔයාට code llama වගේ එකක් පාවිච්චි කරන්න පුළුවන්. general purpose එක සඳහා නම් ඔයාට llama 2 හෝ Mistral වගේ එකක් පාවිච්චි කරන්න පුළුවන් ඔයාගේ requirement එක අනුව. ඊට පස්සේ මම මේක define කරනවා max token එක. මම define කරනවා max token එක 1000. එතකොට මේ return වෙන token ප්‍රමාණය. ඊට පස්සේ මට කියන්න පුළුවන් temperature එක මම දෙනවා සාමාන්‍යයෙන් බිඳුව කියන temperature value එක මම මෙතනදී define කරනවා. ඒ කියන්නේ මෙතනදී අපිට එකම ප්‍රශ්නය අහුවොත් අපිට එකම ආකාරයේ තමයි results generate වීමක් සිදු වෙන්නේ. ඊට පස්සේ දැන් මම මෙතනදී response එක generate කරගත්තා. ඊට පස්සේ මට මේකෙදි return කරගන්න පුළුවන් response එක. මම මෙතනදී return කරගන්නවා response එක. දැන් මම මේක run කරොත් මම මේක run කර ගැනීමක් සිදු කරා. ඊට පස්සේ දැන් මම මේ function එක call කරන්න හදන්නේ. එතකොට මං කියන්නම් print අපි මොකක් හරි ප්‍රශ්නයක් ඇහුවොත් අපි හිතමු what is the meaning of a dictionary. අපි දැන් මෙතනදී word එකක meaning එකක් අහන්න යන්නේ. අපි මේක run කරොත් ඔයාලට මෙතනදී output එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මේක generate වෙන output එක return value එක response එක. දැන් ඔයාලට පේනවා
මෙතනදී වාට විවිධාකාරයේ outputs ගොඩක් තියෙනවා. ඒතර මෙතන ID එක තියෙනවා, status එක තියෙනවා, අපි අහපු prompt එක තියෙනවා, use කරන model එකේ owner, arguments, ඊට පස්සේ මේ වගේ ලොකු ප්‍රමාණයක් information අපිට return වීමක් සිදු වෙනවා. ඒතර දැන් මෙතන අපිට ඕන meaning එක තියෙන මෙන්න මේ choices කියන එකේ. මේ අපිට ඕන එක තියෙන්නේ මෙන්න මේ choices කියන එකේ. එතකොට මේකේ තියෙනවා අපිට dictionary is a book or digital collection of words. ඒතර මේකේ අපිට දීලා තියෙන explanation එකක්. එතකොට දැන් අපිට මේකේ අවශ්‍ය වෙනවා අදාළ meaning එක විතරක් remove කරලා ගන්න. අදාළ meaning එක විතරක් remove කරලා ගන්න. එහෙනම් මම මෙතනදී පොඩි pre processing එකක් කරනවා. මට අවශ්‍යයි මේක text එක return කරගන්න. එතකොට මම කියනවා මේකේ response එකෙන් ගන්න කියලා output එක. ඒකෙනුත් මට ඕන වෙන්නේ choices වල 0 1 ඊට පස්සේ ඒකේ මම ප්‍රධාන ටෙක්ස්ට් එක ගන්නවා. ඊට පස්සේ මට පුළුවන් මේකේ අපිට තියෙන අලුත් මොකක්ද new number එක replace කරගන්න පුළුවන් ස්පේස් එකකින්. ඊට පස්සේ අපිට strip කරගන්න පුළුවන්. කියන්නේ මොනවා හරි extra spaces තියෙනවා නම් empty spaces තියෙනවා නම් white spaces තියෙනවා නම් ඒවා ටික remove කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙන්න මේ text එක විතරක් return කරන්න කියලා කියනවා. මම මේ පොඩ්ඩක් මගේ output එක හදා ගන්නවා. ඊට පස්සේ අපි මේක run කරොත් අපිට බලා ගන්න පුළුවන් what is the meaning of the dictionary. එතකොට මෙන්න මේ process එක හරහා ගිහිල්ලා අපිට මේ output එක generate කරලා දෙවි. මම අපි පොඩ්ඩක් හරි මේ ආවේ. ඊට අපිට කියනවා a dictionary is a book or a digital collection of words, phrases and their meanings arranged. It is in the මෙහෙම අපිට meanings ටිකක් දෙනවා. ඒතර part of speech taggings ගැන, antonyms ගැන, ඊට පස්සේ use of examples ඔය වගේ අපිට scenarios කිහිපයක් බලා ගන්න පුළුවන් වෙනවා. එතකොට අපිට ඔය වගේ ප්‍රශ්න අපිට ඇත්තටම call කරලා අහන්න පුළුවන්. ඒතර අපි තව ප්‍රශ්නයක් ඇහුවොත් අපි කියමු අපිට දෙන්න කියලා what is the difference between a list and a tuple. පියහමු difference between list and a tuple. එතකොට ආයි මෙයා model එකට යනවා. model එක through තමයි අපිට response ටික generate කරලා දෙන්නේ. ඒතර අපි බලමු මෙතනින් දෙන පිළිතුර. දැන් මෙතන API call එකක් කරා යන නිසා යා model එකට ගිහිල්ලා model එකෙන් අපිට ඒ අදාළ පිළිතුර generate කළා. ඒකෙන් තමයි අපි මේ answer එක ගන්න. ඒතර මෙතනදී කියනවා in Python a list is a mutable data structure that can store collection of items while tuple is immutable data structure. ඒතර මේ වගේ අපිට long answer එකක් බලා ගන්න පුළුවන් වෙනවා. එතකොට අපිට මේක ටිකක් format කරලා බලා ගන්න අවශ්‍ය නම් මේක අපිට පුළුවන් අපිට pprint කියන library එක පාවිච්චි කරන්න. එතකොට මම මෙතනදී මේ print එක නැතුව මම මෙතන මේක ගන්නම් output කියන variable එකට. output සමානයි complete model together කියලා. එතකොට මෙතනදී මම output කියන variable එකට මේක ගන්නවා output එක. එතකොට අපිට මේක පැහැදිලිව print කර ගැනීමේ හැකියාව තියෙනවා. මුලින්ම අපි answer එක generate කරගමු. answer එක generate වෙනව බලා ගන්න පුළුවන් මෙතනදී. හරි. ඊට පස්සේ මම මෙතනදී භාවිතා කරන්න යන්නේ pprint කියන එක. මම මෙතනදී import කරගන්නවා pprint. එතකොට pprint ඔයාලට Python library එකක් විදිහට install කරගන්න අවශ්‍යයි. එතකොට අර විදිහටම pip install pprint දුන්නා නම් ඔයාලට මේක install කරගැනීමේ හැකියාව පවතිනවා. ඊට පස්සේ අපිට මොකද්ද කරන්න තියෙන්නේ? මෙන්න මේ pprint output කියලා type කරා නම් ඔයාලට මෙන්න මේ විදිහට සම්පූර්ණ output එක response එකක් විදිහට බලා ගන්න පුළුවන්. එතකොට අර තනි line එකක් වෙනකොට ඔයාලට මේක සම්පූර්ණ පල්ලෙහාට කියව ගන්න පුළුවන් විදිහට මේ answer එක generate කර ගැනීමේ හැකියාව තියෙනවා. මේ ඇවිල්ලා අතරම අපි අර output එක කියව ගන්න පුළුවන් ආකාරයට නිර්මාණය කර ගැනීමක් සිදු කරේ. එතකොට අපි මේ කරේ මොකක්ද? අපේ model එකක් පාවිච්චි කරලා නැත්නම් අපි කියනවා
Together API එක පාවිච්චි කරලා ලාම මොඩල් එක කොහොමද ඇක්සස් කරන්න කියන එක තමයි අපි කතා කරේ. ඒ වගේම අපි තව එක්සැම්පල්ස් කිහිපයක් බලමු ඊළඟ වීඩියෝ එකේදී. විවිධ වර්ගයේ මොඩල්ස් භාවිතා කරලා කොහොමද අපි රෙස්පොන්ස් ජෙනරේට් කරගන්නේ. ඒ වගේ වෙලාවට අපි මොනවද කරන්න ඕන චේන්ජස් කියන එක අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා.